කොහොමද යාළුවනේ? අද අපි ආවේ නවසීලන්තයේ දකුණු දූපතේ තියෙන පුංචි ප්‍රංශ ගමකට. අපි විශේෂයෙන්ම මේ පැත්තට ආවේ ලෝකෙම පුංචි ඩොල්ෆින් වර්ගය බලන්න. ඒ තමයි මෙන්න මෙයාලා. ඉතින් මුහුදට යන්න කලින් මේ ගම ගැන පොඩි විස්තරයක් කියන්නම්. මම මුලින් කිව්වනේ මේක ප්‍රංශ ගමක් කියලා. නවසීලන්තෙට කොහෙන්ද ප්‍රංශ ගමක්? බලමු මොකද්ද ඉතිහාස කතාව කියලා. 1830 දී තල්මස්සු අල්ලන්න ප්‍රංශ නැව් 60ක් විතර මේ තුඩුවට නිතර ඇවිල්ලා තියෙනවා. ඒ කාලේ ඒක හොඳ ලාභදායී ව්‍යාපාරයක්ලු. දැන් නම් ඇහුවමත් අපිට දුකයි තමයි තල්මස්සු මැරුවා කිව්වහම. ඉතින් මේ ආපු ප්‍රංශ නාවිකයෝ මේ ගමේ පදිංචි වෙන්න තීරණය කරලා මෙහෙන් සුවදේශිකයෝ වෙන මයෝරි ගෝත්‍රික නායකයින් එක්ක කිවිසුමක් අත්සන් කළා. ඉතින් මේගොල්ලෝ ගිවිසුම අත්සන් කරලා මේ මුළු පළාතම මිලදී ගත්තා කියනවා ප්‍රංශ ප්‍රෑන්ක් 150ක් වටින බඩු හුවමාරුවට. ඒ වුණාට වැඩි කල් යන්න කලින් 1840 දී බ්‍රිතාන්‍යය මුළු නවශීලන්තෙම අයිති කරගෙන තියෙනවා. ඉතින් මේ ගමේ හිටපු ප්‍රංශ සහ ජර්මන් ජාතිකයින්ටත් බ්‍රිතාන්‍යයන්ගේ අනසක යටතේ ඉන්න සිද්ධ වුණාලු ඊට පස්සේ. දැනට අවුරුදු 200කට විතර කලින් ඒ කාලේ මේ ගමේ හිටපු පවුල් වලින් පැවතෙන අය තාමත් මේ ගමේ ජීවත් වෙනවා. ඒ එක පවුලකට තමයි අයිති මේ අපි ඩොල්ෆින්ලා බලන්න යන බෝට් සර්විස් එකත්. මේ අකොරවා කියන තුඩුව හැදිලා තියෙන්නේ දැනට අවුරුදු මිලියන 6කුත් 11කුත් අතර කාලයකට පෙර ඇති වුණු ගිනි කඳු ක්‍රියාකාරකම් නිසාලු. අපි මේ ඉන්න හාබර් එක හැදිලා තියෙන්නේ ගිලිච්ච ගිනි කඳු ආවාට දෙකක් නිසා කියලා තියෙනවා. දැනට මුහුදු ඉවුරට කිට්ටු වුණාම පේනවා ගල්පර හැදිලා තියෙන්නේ ලාව වලින් කියලා. අමුතුම වෙනස්ම පරිසරයක්. ඔයාලත් බලන්නකො වෙනස. ඔන්න දැන් තමයි හොඳම හරිය. අපි වටේට පුංචි ඩොල්ෆින්ලා කට්ටියක් ආවා.
එහා බෝට්ටුවේ ඉන්නේ ඩොල්ෆින්ලත් එක්ක පීනන්න ආපු අය. අපිත් ඒකට ආස වුණත් පුතා තාම පොඩි නිසා අපිට මුහුදට බහින්න උනේ නැහැ. මේ ඉන්නේ ලෝම තියෙන සීල් මත්ස්‍යෝ ජාතියක්. මුහුදු ගිහින් ඇවිල්ලා හොඳටම බඩගිනි නිසා අපි මෙන්න මේ රෙස්ටුරන්ට් එකෙන් දවල්ට කෑවා. දැන් ඉතින් කෙලින්ම නවතින තැනට යන්නයි හදන්නේ. කෙලින්ම කිව්වට මෙන්න මේ චීස් ෆැක්ටරි එක දැක්කම පොඩ්ඩක් නවත්තලා බලලා යන්න හිතුණා. රසම රස චීස් ජාති වලින් පිරීලා. ඒ වුණාට අද චීස් හදන්නේ නැහැ. නැත්තම් අපිට චීස් හදන හැටිත් බලන්න තිබුණා. මේ තමයි අද රැට අපි නවතින තැන. බර්නඩෙට් රිට්‍රීට්. ආච්චි කෙනෙක් තමයි මේ බ්‍රෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් එක පවත්වාගෙන යන්නේ. හරි හුරුබුහුරි ලස්සන තැනක්. ඔයාලත් අකරෝවා පැත්තේ යනවා නම් මෙතන නවතින්න ආස නම් විස්තර ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. අපි එනම් ගාඩන් එක බලලම ගේ ඇතුළට යමු. රාස්බෙරි ගැට. ඇප්‍රිකොට් මං හිතන්නේ. මේ ප්ලම්ස් ජාතියක්. මේ ඇපල්. මේ තව plums hari apple hari tව plums ගහක් ගෙඩි පිරීලා. ලොකු plums ජාතියක්. ගෙදර ආච්චි අම්මා ගාව සිනමා එකක් තියෙනවා. මේ තමයි එයාගේ ගෙදර. මිදිවලකුත් තියෙනවා. grapes. ගැට. හිටියේ මෙන්න මේ රූම් එකේ. රසමල් තිබුණා. කොෆි. මේ තමයි හීටරේ. You are on the video as well.
Thank you. Bye. ඉතින් ඔයාලා මගේ South Island summer trip එකේ අනිත් vlog 6 බැලුවේ නැත්නම් description box එකේ links තියෙනවා ගිහිල්ලා බලන්න. ඔයාලා subscribe වෙලා නැත්නම් subscribe වෙන්න මගේ channel එකට. ඉස්සරහටත් මේ වගේ ලස්සන වීඩියෝ අරගෙන එන්නම්.